අයිබෝන් සුබ දවසක්. අදත් අපි අරන් ගාලා තියෙන ඔයගලන්ට සුපිරිම ඇප් එකක්. මේ ඇප් එක තමයි CEB CARE කියන ඇප් එක. මේ CEB CARE කියන ඇප් එකෙන් අපි බලමු කොහොමද අපේ වැඩි වුණ කරන්ට් බිල් එක අපිම ගෙදර ඉඳලා ගණන් හදාගන්න කියලා. මේ ඇප් එකට මම කලින් රෙජිස්ටර් වෙලා තියෙනවා. ඒ රෙජිස්ටර් වුණ නිසා තමයි මට මෙතන යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි ඇවිල්ලා තින්නේ. මේක අලුතෙන්ම එක්කෙනෙක් රෙජිස්ටර් වෙනවා නම් මෙතන අපි යන්න ඕනේ රෙජිස්ටර් කියන ඔප්ෂන් එකට. රෙජිස්ටර් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා එතන ටච් කරපුවාම මෙතන ඔයගලන්ට මේ ටිකක් ෆිල් කරන්න එනවා. ඔයගලන්ගේ සම්පූර්ණ නම, ඊමේල් එක, ID card number එක, phone number එක, land phone number එක. ඊට පස්සේ අපි යූසර් නේම් එකක් දාගන්න ඕනේ, පාස්වර්ඩ් එකක් දාන්න ඕනේ. ඒ පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරලා අපි ඊළඟ ස්ටෙප් එකට යන්න ඕනේ. ඊළඟ ස්ටෙප් එකට යනකොට ඔයගලන්ට තව ටිකක් එනවා. ඔයගලන්ගේ කරන්ට් බිල් එකේ තියෙන account number එක ඇඩ් කරන්න. ඒ වගේ details ටිකක් එනවා. ඒ ටික fill කරගත්තාම ඔයගලන්ට පුළුවන් මේ app එකට log වෙන්න. අපි දැන් මේ app එකට log වෙලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මේ app එකට log වුණාම ඔයගලන්ට මෙන්න මේ වගේ user interface එක තමයි එන්නේ. එතන ඔයගලන්ට මෙතන පේනවා. අපි මෙතන මේක menu එකට ගිහිල්ලා බලමු. අපි අතනම අද වීඩියෝ එකේ ප්‍රධානම ටාගට් එක තමයි අපේ කරන්ට් බිල් එක කැල්කියුලේට් කරන එක. මෙතනට අපි මෙනු එකට ගිහිල්ලා ටච් කරපුවම ඔයගලන්ට පේනවා මේක ඔප්ෂන්ස් කිහිපයක් එනවා. මේ ඔප්ෂන් වල පල්ලෙහාට ගිහපම මෙතන තියෙනවා බිල් කැල්කියුලේටර් කියලා. අපි ඒක ටච් කරලා බලමු. මෙතන බිල් කැල්කියුලේටර් කියලා එකට ගියපුවාම අපි මේක account එක අපි රෙජිස්ටර් කරන් තියෙන නිසා මෙතන අපිට මේ ටික අපේ ඉන්බිල්ට් එනවා. අපේ account එකේ හැටියට අපේ කරන්ට් බිලේ හැටියට මෙතන ඩොමෙස්ටික් 1116 කියලා තියෙනවා. එතකොට ඒ වගේ තව එක බිල් කැටගරි තමයි මෙතන තියෙන්නේ. අපි අතන අපේ account එක අපි රෙජිස්ටර් කරගන්නකොට ඒකට එන ඔටෝ එන එක තියෙනවා. ඊට පස්සේ self generation කියන එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන එනවන්න units ගාන එනවා. ඊට පස්සේ මෙතන number of days කියලා එකක් තියෙනවා. pick start and end date කියලා තියෙනවා. අපි මෙතනින් කරගන්න ඕනේ අපි මෙතන number of days කියන ඔප්ෂන් එක නෙවෙයි, ඊට පල්ලෙහා තියෙන ඔප්ෂන් එක pick start and end date කියන එක අපි ගන්න ඕනේ. අරගෙන ඕගොල්ලන්ට මේ මාසේ සාමාන්‍ය කරන්ට් බිල 15 වෙනිදාගෙන් පස්සේ වගේ තමයි එන්නේ. එතකොට ඕගොල්ලන්ගේ කරන්ට් බිල් එකේ තියෙනවා ගිය මාසේ ඕගොල්ලන්ගේ බිල් ඩේට් එක. අපි උදාහරණයක් විදියට ගත්තොත් එහෙම ගිය මාසේ අපි ගමු ජනවාරි 16 ආවා කියලා. ජනවාරි 16 ආවට පස්සේ අපි ඒක 16 සිලෙක්ට් කරලා ඕකේ කරනවා. ඊට පස්සේ අපි බලනවා මේ මාසේ අපි හිතමු පෙබරවාරි අපි ගමු 20 කියලා. පෙබරවාරි 20ම ගන්න. එතකොට ජනවාරි 16 ඉඳලා පෙබරවාරි 20ට එතකොට number of days date කියන එක ඔටෝම එනවා. ඒගොල්ලන් කැල්කියුලේට් කර දවස් 35යි කියලා. එතකොට ඕගොල්ලන්ට කරන්ට් මීටරෙන් බලන්න පුළුවන් ගිය මාසේ මීටර් රීඩින් එක ඒක print වෙලා එනවා. ඒක print වෙලා එනවා. එතකොට ගිය මාසේ මීටර් රීඩින් එකයි අද දිනේට තියෙන ඕගොල්ලන්ගේ මීටර් රීඩින් එකයි අරගෙන මේ දෙක අඩු කරපුවාම ඕගොල්ලන්ට එනවා යුනිට්ස් ගන්න. අපි නිකන් උදාහරණයක් විදිහට අපි හිතමු යුනිට්ස් 110ක් ආවා. අපි යුනිට්ස් 110 කියලා දාපු ගමන්ම බලන්න මේක අපෙන් ඔටෝම කැල්කියුලේට් වෙනවා මේ යුනිට් 110ට හැදෙන විදිහ. එතකොට එනවා යුනිට් 110ට 1930ක් ගිහින් තියෙනවා. ස්ථිර ගාස්තුව ෆික්ස් charge 960යි. එතකොට 2890ක් එනවා. ඊට අමතරව තව රුපියල් 74ක් charge වෙනවා. ඔන්න ওই විදිහට තමයි ඕගොල්ලන්ට මේ බිල් එක කැල්කියුලේට් කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට යුනිට්ස් ගාන අපි හිතමු 150ක් ගියා නම් එතකොට එනවා 3930ක් එනවා. ෆික්ස් charge එකක් එනවා. ඒ වගේ මේ SSC levy කියන එක ඒකත් එකතු වෙනවා. ඒක අපේ යුනිට්ස් ගාන වැඩි වෙන්න එන ගාන වැඩි වෙනවා. ඔන්න ওই විදිහට තමයි අපිට තව පහසුවෙන් මේක බිල් ටික කැල්කියුලේට් අපිට එන බිල් එක කැල්කියුලේට් කරගන්න පුළුවන්. මේක තියෙන වැදගත්ම එකක් තමයි මේක අන්තිමම අප්ඩේට් එක තියෙන්නේ 2022 අගෝස්තු 10 කරන්ට් බිල් එක වැඩි කරපු එක තමයි මේක තියෙන්නේ. එතකොට දැන් අලුතෙන්ම එක මේ ඇප් එකේ ඊළඟ අප්ඩේට් එකට ඇඩ් වෙලා තියෙයි. එතකොට මේ එන අය ක්‍රීම වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඕගොල්ලන්
තියෙන පහසුම එක තමයි මේකේ මේ කිසිම කරදරයක් නැතුව අපිට ඔටෝම යුනිට්ස් ගාන දාපුවමම අපිට අපේ බිල් එකේ එන ගාන පහසුවෙන්ම බලා ගන්න පුළුවන් වෙන එක. ඊට පස්සේ අපිට තව මේකේ තියෙන ඔප්ෂන් ටිකක් අපිට පුළුවන් බලන්න පොඩ්ඩක් ඊට පස්සේ ගිහලා මම මේකේ කලින් වීඩියෝ එකකුත් කරලා තියෙනවා. ඒ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඔයගලන්ට පහසුවෙන් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා ඉන්ටරප්ෂන් කැලෙන්ඩර් කියලා. ඒකත් තවත් වැදගත් ඔප්ෂන් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රදේශයේ කරන්ට් එකේ මොකක් කර බිඳ වැටීමක් වෙනවා නම් මෙන්න මේ ඉන්ටරප්ෂන් කැලෙන්ඩර් කියන එකේ ඩේට් එකත් එක්කම ඒ ඉවෙන්ට් එක වැටලා දෙන දැනට අපේ ප්‍රදේශයේ කිසිම මේකක් නැහැ, කරන්ට් එකේ බිඳ වැටීමක් නැහැ. නැත්නම් මෙන්න මේ වගේ මේ තියෙන්නේ 8:40 ඉඳලා රාත්‍රී 10 වෙනකම් කරන්ට් එක කැපුණා කියලා මෙන්න මේ වගේ මැසේජ් එකක් අපිට එනවා. ඒකෙන් අපිට පුළුවන් බලා ගන්න. මෙන්න බලන්න මේ තියෙනවා මෙතන 27 වෙනිදා ඉඳලා අත්‍යවශ්‍ය කාරණයක් සඳහා උදේ 8:30 ඉඳලා හවස 5 වෙනකල් 27 සඳුදා අපේ ඒරියා එකට කරන්ට් එක නැහැ කියලා තමයි මේකෙන් වෙලාසෙනින් දැනුම් දෙන. ඉතින් ඒක තාමත්ම වැදගත් ඔප්ෂන් එකක්. මොකද ඔයගොල්ලන්ගේ මොකක් හරි වැදගත් ඉවෙන්ට් එකක් තියෙනවා නම් ඊට කලින් අපිට මේ ඇප් එකෙන් චෙක් කරගන්න පුළුවන් අපේ කරන්ට් එකේ ඩාටා මොකක් හරි එකකින් කරන්ට් එක තියෙනවද නැද්ද කියලා. ඊට අමතරව අපිට මේක තව එකක් තියෙන බිල් පේමන්ට් කියලා. අපේ කරන්ට් බිල් එක අපිට මේ ඇප් එක හරහාම ගෙවන්න පුළුවන්. මෙතනින් අපේ account එක සිලෙක්ට් කරගෙන අපි ගෙවන්න ඕන ගාන මෙතනට දාලා ඊට පස්සේ අපිට මෙතන අපි ඊමේල් ඇඩ්‍රස් එක දාලා අපි මෙතන ප්‍රොසීඩ් කරලා ගියපුවම මේක අපිට කරන්ට් බිල් එක අපේ වීසා කාඩ් එකෙන්, මාස්ටර් කාඩ් එකෙන් සහ Amex කාඩ් එකෙන් ගෙවන්න පුළුවන්. දැනට මේක Amex එකෙන් ගෙවන්න තාම අප්ඩේට් කරලා නැහැ. නමුත් වීසා සහ මාස්ටර් කාඩ් එක අපිට ගෙවන්න පුළුවන් HNB එකමුයි People's Bank එකමුයි ගිහිල්ලා අපිට පහසුවෙන්ම අපේ කරන්ට් බිල ගෙවා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා lodge complaint කියලා. අපිට විදුලි බිඳ වැටීමක් සිද්ධ වුණොත් අපි මෙතනට ක්ලික් කරලා ගිහිල්ලා අපිට පුළුවන් මේ මෙතනට කම්ප්ලේන් එකක් දාන්න. මෙතන තියෙන කම්ප්ලේන් ටයිප් එක අපේ ඒරියා එකේ කරන්ට් එක නැද්ද, අපිට විතරද කරන්ට් එක නැත්නම් අපි ඒ වගේ අපි ඒකට ඕන කම්ප්ලේන් ටයිප් එක සිලෙක්ට් කරලා ඉවරලා අපිට පුළුවන් පහසුවෙන් කම්ප්ලේන් එකක් දාගන්න. රයිට්. එතකොට ඒ වගේ තව ඔප්ෂන් ගොඩක් තියෙනවා. මෙතන ගිහින් බලන්න පුළුවන්. ඉලස්ට්‍රේට් account එක තියෙනවා. අපේ ප්‍රොෆයිල් එක හදාගන්න පුළුවන්. කම්ප්ලේන් ඊට පස්සේ මැප් එකක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ ඇප් එක ඔයගොල්ලන්ට තාමත් වැදගත් වෙයි කියලා. ඔයගොල්ලන්ගේ එදිරිදා ජීවිතේ වැඩකට කරගෙන යන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ආයෙත් දවසක හම්බ වෙනකම් ඔයගොල්ලන්ට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඊයින් එන්න සුබ දවසක් හැමෝටම.